ඒකට සම්බන්ධ වෙලා IOC ගැන කියපු කතාවක් සහ buy sell order එකක් place කරගන්නේ කොහොමද කියලා ඒ වීඩියෝ එකේ මම ඔයාලට share කරනවා. වීඩියෝ එකක් IOC එක 180 වගේ level එකේ තියෙනකොට මම wealth management කට්ටිය කිව්වා පොඩ්ඩක් මේක බලලා එන්ට වෙන්න මාව ජජ් කරන්න කියලා කිව්වා. ඒක share එක ගියා. අන්තිමට 240 විතර ලොකු profit අපි 183 buy කරනවා නම් මම හිතනවා 176 තමයි මම buy කරා. මම 1%ක් තියෙනවා ලක්ෂ 3ක් profit. right අනෝ වගේ දේවල් එහෙම නැත්නම් ඉන්වෙස්ට් කරොත් අපිට 5 ලක්ෂ 16000ක profit එකක් තියෙන ලක්ෂ 5කට වඩා profit එකක්. අද අපි දකින දේ තමයි interest rates පොඩි අනුපාතයෙන් පොඩ අඩු වෙනවා. දැන් අතුරු වරුත් දාලා තියෙනවා going down but not rapidly හෙමින් අඩුවීමක් දක්නට ලැබෙන්නේ. It might come gradually down because of the inflation they will try to control and get the macroeconomic framework strong. When the macroeconomic framework is strong, only you will be able to benefit from the stock market a lot, right? So before that, you must enter into the market. And macroeconomic framework, රටේ ආර්ථිකයේ සාර්ථකය හොඳ වෙනකොට කොටස් වල හොඳට කරන්න පටන් ගන්නවා. ඉතින් ඊට ඉස්සෙල්ලා හොඳ stocks වල enter වෙලා සිටිය යුතුයි. right then මම questions answer session එකට යන්න ඉස්සෙල්ලා උඹලට පොඩි වීඩියෝ එකක් පෙන්නනවා 2000 ගිය අවුරුද්දේ wealth management batch 3 එකට සම්බන්ධ වෙලා IOC ගැන කියපු කතාවක් සහ ඒකේ තිබ්බ order books සහ ඒකත් එක්ක ඔයගලන්ට ඒ වීඩියෝ එකෙන්ම බලා ගන්න පුළුවන් සාමාන්‍ය order එකක්. ඒ කියන්නේ buy sell order එකක් place කරගන්නේ කොහොමද කියලා ඒ වීඩියෝ එකේ මම ඔයාලට share කරනවා. දැන් ඒකත් අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක 2000 කියන ගිය අවුරුද්ද කරපු වීඩියෝ එකක්. IOC එක 180 වගේ level එකේ තියෙනකොට මම wealth management කට්ටිය කිව්වා පොඩ්ඩක් මේක බලලා එන්ට වෙන්න මාව ජජ් කරන්න කියලා කිව්වා. ඒක share එක ගියා. අන්තිමට 240 විතර ලොකු profit. අපි ඒක පොඩ්ඩක් බලලා ඊට පස්සේ ඒකෙන් ඔයගලන්ට අවශ්‍ය trading experience උත් අරගෙන ඊට පස්සේ අපි question and answer sessions වලට දීලා ඊට පස්සේ අපි program එක අන්තිම ටික යනවා. right පොඩ්ඩක් ඉන්නවා මම share කරන්න. මේක තමයි සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ලැබෙන platform එක. right so this is the platform you get for the stock market. now for example highest turn දැන් මේ stock market එක ගියාම watch කියලා list එකක් තියෙනවා. you can go and look at the full watch hari market කියලා market full watch කියලා අපි බලමු Friday highest turnover දීලා තිබු company එක Expo Lanka. මේ තියෙන්නේ Expo Lanka right. දැන් මම click කරන්න යන්නේ order book එක. මේ තියෙන්නේ ඔබ අහපු ප්‍රශ්නේ තමයි මේ දැන් බලන්න Expo Lanka share එක. Expo Lanka share එක දින කීපයකට පෙර 120කට trade වුණා. 120කට වැටුණා. දැන් මේක 167යි. right ඒක දැන් ඔබ අහපු ප්‍රශ්නෙට පිළිතුරු කීපයක් දෙන එකක් තමයි shares විකුණන්න ඉන්නවද කියලා. මේ දෙන්නේ. මෙන්න විකුණන්න දැන් ඔයගොල්ලෝ විකුණනවා නම් ඔයා දාන්න ඕනේ මෙතන sell order එකක්. මෙතන 167 වලට sell order එකක් දාන්න ඕනේ. ඒක තමයි selling පිළිතුරු කවුරු හරි ඇවිල්ලා මේක 167න් buy කරන්න. දැන් මේ දැනට මේ buyer ඉන්නේ 163 buyer 163 තමයි seller ඉන්නේ. seller කියන්නේ රතු පාටයි. So anybody selling in this side buying at this side. ඒ තමයි සිද්ධ වෙන්නේ. එතකොට දැන් stocks විකුණන්න පුළුවන් අනිවාර්යයෙන් market එක. හැබැයි price එක තමයි වෙනස් වෙන්නේ. දැන් සමහරට 250ට විකුණන්න එක්කෙනෙක් කියන. දැන් 250ට විකුණන්න ඉන්නවා නම් ඉස්සෙල්ලා මේ 167 buy වෙවි උඩට යනවා. ඒක තමයි 250ට යන්නේ. නැත්තම් මේ level එකේ තමයි trade වෙන්නේ. දැන් trade වෙන price එක. ඒකට අපි හැම stock එකකම බලන්න පුළුවන් order book එක. මේක this order book is on as at Friday. then හෙට මේ refresh වෙනවා. you can log in and see. ඔයගොල්ලෝ normally stock market account එකක් open කරලා online access ගන්න පුළුවන්. then you can see. බලන්න IOC trade එක 180 තමයි trade වෙන්නේ 183 seller ඉන්නවා. so if you want to sell at 190 or 190 විකුණන්න ඉන්නවනම් 190 දාලා තියන්න ඕනේ. order එක තමයි transaction එක වෙන්නේ. ඒක තමයි stock market එකේ වෙන්නේ. එතකොට අපි හිතමු order stock market එකේ buy කරන්න ඕන. දැන් සමහරට තව කෙනෙකුට ප්‍රශ්නයක් වෙන stock market එකේ මම shares buy කරන්නේ කොහොමද කියලා. දැන් මම order book එකේ මම ඔයාලට පෙන්නන්නම්. හරිද? මම buy කරනවා නම් right මෙතන buying power එකක් තියෙනවා. buy IOC quantity එක 1000 නම් අපි 1000 කියලා මෙතන enter කරා. 183 buy කරනවා නම් මම හිතනවා 176 තමයි මම buy කරා. මම 176 කියලා enter කරා. මෙතන day quantity එක දාන්න 176 කියලා buy order එක දාන්න. ඊට පස්සේ මෙතන බලන්න ඔයගලගේ
දේවල් හරියද කියලා ලංකා IOC buy කරන්නේ 1000 shares 176. මෙතන buy කියලා බටන් එක තියෙනවා. buy කියලා ඔබලා මෙතන confirm කරන්න. එතකොට ටස් කාලා order එක වැටෙනවා. ඒකත් එක්කම පෙන්නනවා කොච්චරක් number share දෙද 176 නම් මෙතන මේ වගේ level එකට ආවිල්ලා buy order එක තියෙනවා. එතකොට කවුරු මට 176 buy කරන්න ඕන නම් මේක හිමින් දැන් අද ඉරිදා Sunday දවසේ market එක වහලා හැබැයි Monday from 10 to 1 o'clock Monday to Friday තියෙන operation. ඒතකොට මේක හිමින් 176 match වෙනවා. ටස් කරලා අපිට buy order එක exit වෙනවා. ඉතින් මේ buy order එක මේ shares transaction වෙන විදිය හිමින් පුරුදු වෙන්න ඕනේ. ඒක කොහොමද කරන්නේ? series account ගිණුමක් විවෘත කරලා අදාළ මුදල් ටිකක් තැන්පත් කරලා ඒ shares ටික මිලදී ගත්තම online platform එකක් මේ වගේ ලැබෙනවා. ඒකට ඔයාලට online trade කරන්න පුළුවන්. right මම ඉතින් මේ ප්‍රශ්නට උත්තර ලැබුණා. ඒ වගේම අනිත් කට්ටියටත් යම්කිසි අවබෝධයක් ලැබෙන්න ඇති share market එකේ share transaction එකක් කරන්නේ කොහොමද කියලා. right so now I'm going to give you a bonus. right ඔයගොල්ලන්ට bonus එකක් ලබා දෙනවා. මම මොකද ඔයගොල්ලන්ට කිව්වා අන්තිමට මේ program එකේ ඔයගොල්ලන්ට පොඩි tips වගේක් දෙන්න යනවා කියලා. right ඉතින් මම කියන අපි batch 3 එකේ when we do the batch 3 we told I showed them that this much of shares that was bought. ඒ කියන්නේ IOC සමාගමේ 180 ගණන් වලට මෙච්චර කොටස් වගේක් මිලදී ගත්තා. ඔයගොල්ලෝමුත් මේක බැලුවට ගැටලුවක් නැහැ කියලා මම කිව්වා ඇනලයිස් කරලා. and then this share 180 ඉඳන් ගියා 240 වෙනකම්. මම හිතන්නේ මේ වීඩියෝ ක්ලිප් එක අපේ ටීම් එක ගාව ඇති අද වෙලා මදි හින්දා මම ඉතින් ඊළඟ දවසේ අපේ ටීම් එකට පොඩ්ඩක් ප්ලේ කරන්න කියන්නේ ඒක සාක්ෂි අතව. මොකද සාක්ෂි තිබ්බොත් තමයි ඔයගොල්ලෝමුත් ආසෙන්න මොකද සමාජ අපි සාක්ෂි හැම වෙලාවෙම පෙන්නමු. මොකද අපි කරලා තිනවා මේ වැඩ. නැත්තම් මේ නිකන් පෙන්නලා වැඩක් නැහැනේ. එතකොට මම ඔයගොල්ලන්ට අද ෂෙයා කරන දේ තමයි ඔයගොල්ලන්ට හින්ට් එකක් දෙනවා. right because you are come to this program right ඒ නිසා මම ඔයගොල්ලන්ට හින්ට් එකක් දෙනවා. ඔන්න මම ෂෙයා කරනවා. ඔයගොල්ලන්ට සමහරට මේ රිසර්ච් රිපෝට් එක දැකලා ඇති. ඒත් නැත්තම් මම ඔයගොල්ලන්ට මේ අද ටීම් එකට කියන්නම් mastermind group එකේ wealth management එකට ෂෙයා කරන්න ඔයගොල්ලෝ මේක කියවන්න. right IOC quarterly report quarterly update එක දීලා තියෙනවා. ඔයගොල්ලන්ට මේක ලැබි. net earnings of equity has grown 825% IOC. then financial position is also strengthened. The earnings per share, the profit growth, profit margins, everything is been shown here. ඔයගොල්ලන්ට මේක බලන්න පුළුවන්. මේ අද හවස මේක දැන් ඔයගොල්ලෝ ලැබුණා. increase in production is there. Increased market share for 25%. Now it has happened. Now they increased their market share. Right. Then we look at the revenue growth is happening tremendously. Like 207% is happened. Right. It can improve. Book value per share is slowly increasing to 98 from 36 gradually. Dividend per share something around 18. Right. Dividend yield is good. Price per earnings ratio 1.95 for forecasted results. I'm going to send you IOC report එක දැන් අද මේ program එකේ join වෙලා ඉන්න කට්ටියට මම පොඩි hint එකක් දෙනවා. IOC share ගැන බලන්න. IOC share එක මම කිව්වාගේ wealth management 3 කරන කට්ටිය 180 වලට වගේ මම කිව්වා ඒක බලන්න. හේතු සාධක ඇතුව සහ මම contract note පෙන්නවා. ඒක ගියා 240ට. හැබැයි ඔයගොල්ලෝ ඇනලයිස් කරලා එමින් තමන්ට ප්‍රොෆිට් එකක් කරගන්න. right ඒතර ඔක්කොම අපි හිමු shares 1000ක් ගන්න. මේක shares 1000ක් අපි හිමු 210ට කියලා මේක 240ට ගියා කියමු. එතකොට රුපියල් 30යි 30000ක් ප්‍රොෆිට්. ඒතර ඔන්න කෝස් එක සම්බන්ධව ඔයගොල්ලෝ කියපු ගානට වඩා almost දෙගුණයක් මම ඔයගොල්ලන්ට උදව් කරලා තියෙනවා. ඔන්න උදාහරණ. සමහරවිට 10000 shares ගන්න. 10000 shares අරන් 210 ගන්න 240ට ගියොත් රුපියල් 30ක් තියෙනවා ලක්ෂ 3ක් ප්‍රොෆිට්. right අනෝ වගේ දේවල් ඔයගොල්ලන්ට මම ලබා දෙනවා. මේ power of averaging කියන්නේ ඊටමත් වටිනා දෙයක් stock market invest කරනකොට දැනගන්න යුතුම දෙයක්. ඇයි? මොකද මම යම්කිසි කොටසක් අපි උඩ මට්ටමින් ගත්තොත් හොඳ valuation එකක් කියලා හිතලා අපි buy කරලා යම්කිසි හේතු කාරණා හින්දා කොටස පල්ලෙහාට කඩාගෙන ආවොත් average කිරීම තමයි වැදගත් වෙන්නේ. අපි හිතමු shares 1000ක් ගත්ත කියලා 205ට IOC එක. ඒතර ලක්ෂ 2.5ක් යනවා. ඒ කියන්නේ ලක්ෂ 2,50,000ක් අපිට වැය වෙනවා. මේක නිකන් basically මම අරන් තියෙන brokerage and other cost එක include කරලා නැහැ, but for a rough idea වලින් දල වශයෙන් අදහස් ගන්න මේක හුඟක් ප්‍රමාණවත්. ඒතර අපි මේ කොටස කඩාගෙන වැටෙනවා. ඒතකොට අපි මොකද කරන්නේ? මේක
අයෝ මේක වටිනා කියලා ලෝක විනාශ කියලා දුවනවද රට වටේ නැහැ. එතකොට අපි value stock එකක් අපි buy කරා කියලා අපි හිතුවොත් fundamentals බලලා numbers බලලා අපි ආයෝජනය කරොත් එතකොට මේක පල්ලයට වැටුණොත් තව 2000ක් අපිට 180ට අරන් average කර ගැනීම තමයි සිදු කළ යුත්තේ. ඒක අපි කියනවා power of averaging කියලා. හැබැයි තියෙන ඔක්කොම සල්ලි ටික කොටස් වෙනද පොලේ දාලා average කරන්න කියලා ගන්න බොන තියෙන සල්ලි ටිකත් මේකට දාලා අනාථ වෙන්න එපා. යම් කිසි ප්‍රමාණයක් තමයි ආයෝජනය කරන්න ඕනේ. අපි ඒක කොච්චර ප්‍රමාණයක් ආයෝජනය කරන්න ඕනේද කියලා අපි වීඩියෝස් වල අපි කතා කරලා තියෙනවා. ඒ නිසා ඒ ගැන අවබෝධයෙන් වැඩ කටයුතු කරන්න. එතකොට අපි බලනවා දැන් හරි. අපි shares 2000ක් ගන්නවා 180 ගානේ. එතකොට 3,60,000යි. එතකොට total cost එක වෙනවා ඔයගොල්ලෝ ස්ක්‍රීන් එකේ පේනවා 2,05,000යි 3,60,000යි එකතු කරාම 5,65,000ක් cost එක. එතකොට ඔයගොල්ලෝ average එක 205 තිබ්බ average එක automatically 180ට දක්වා පල්ලෙහාට එනවා. එතකොට දැන් මේ වෙනකොට average කරන් පස්සේ කොටස් 3000ක් තියෙනවා. මේක තමයි power of averaging කියන්නේ. බලන්න අලුත් average එක ඔයගොල්ලෝගේ 188ක් බවට පත් වෙනවා. එතකොට අපි හිතමු දැන් මේකට sell කරන්න ඕනේ කියලා මේක නැවතත් අපි දකි සමහර විට හෙමින් මේ කොටස ඒ වගේ level එකට ආයි උඩට යනවා. එතකොට 3000 කොටස 210ට වික්කොත් ඔයගොල්ලන්ට රුපියල් 65000ක profit එකක් තියෙනවා. එතකොට මේ රුපියල් 65000 profit එක ඔයගොල්ලන්ට අරගෙන අයින් වෙන්න පුළුවන් මාකට් එක ගැන හොය කොටස ගැන බයක් දැනෙනවා නම් අපිට ඒකෙන් අයින් වෙන්න පුළුවන්. ඒතර අපි shares 3240ට වික්කොත් අපිට 1,55,000ක් ගෙඩි පිටින් profit එකක් ලැබෙනවා. ඒතර overall profit එක අපි හිතමු shares 10000කට power of averaging concept එක use කරලා trade කරොත් එහෙම නැත්නම් invest කරොත් අපිට 5,16,000ක profit එකක් තියෙන 1,05,000කට වඩා profit එකක්. එතකොට මේ profit එක සමහර අය හිතයි හරි 210න් ඇති කියලා. සමහර අය 240 වෙනකන් යන්න පුළුවන්. සමහර හිටියයි ඊට වැඩියයි කියලා. ඉතින් ඒ උපකල්පනය ඔයගොල්ලෝ numbers වලින් forecasted price එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මෙවැනි ආකාරයට තමයි power of averaging කියලා අපි හඳුන්වන්නේ. ඒ නිසා අපි කොටසක් ගන්නකොට ඩෝංගල කියලා ඔක්කොම සල්ලි ටික දාන්න නැතුව ඒ කොටසේ power of averaging කියන concept එක භාවිත කරලා පල්ලයට average කරන සල්ලි ටිකක් තියාගෙන ආයෝජන කිරීම තමයි වඩා සුදුසු වෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ඔබ ඉගෙන ගන්න ඇති කියලා. විශේෂයෙන් wealth management 4 කට්ටිය ගොඩක් profit කරගත්තා කියලා ආරංචියක් ආවා. ඒ කට්ටියට මම ආරාධනා කරනවා පල්ලෙන් කමෙන්ට් කරන්න. ඊට අමතරව wealth management 3 කට්ටිය 180න් අරන් 240න් 230න් වික කට්ටිය පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න කියලා ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. ඉතින් ඔබ සියලු දෙනා සුබ පතමින් අද දිනට මම සමු ගන්නවා මම රොෂාන් ප්‍රනන්දු MasterMind YouTube channel එක වෙනුවෙන්.